ശാസനക്ക് പ്രത്യാവലോകനം. මේ යුක්තිය උදෙසා මොකද උනේ කියලා හැරිලා බලද්දි ඒ අතර වාරේ අපි මේ මහා නාග බෝට්ටුව කැලණි ගඟේ මොයකට අද්දරට ඇවිල්ලා නැවත වතාවක් පෑලියගොඩ දෙසට හරවගෙන යන ගමනේ ඉන්නේ. ඒ ඉන්නකොට තමයි අපිට මතක් වෙන්නේ මේතුමා මිලින්ද මොරගොඩ මහතා සිරස මාධ්‍ය ජාලයක MTV මාධ්‍ය ජාලයක සම්බන්ධ වෙලා අවුරුදු 15කට මදක් වැඩි කාලයක් එන අතර වාරේ තනකදී ලෝකේ ඒ මොහොතේ තිබුණේ කොතනද තියෙන්නේ කොතනද මොනවද නව ප්‍රවණතාවන් ආර්ථිකය වෙන්න පුළුවන් සමාජයේ සංස්කෘතිකමය වූ ඒ ආකාරයේ මොනවද තියෙන ප්‍රවණතාවන් කියලා සලකා බැලීම උදෙසා එහෙම නැත්නම් ඒවා මේ රටේ ජනතාවට බෙදා ගැනීම උදෙසා දිදුලන දියත නමින් වැඩසටහන පටන් ගත්තා. මොකක්ද ඒ වැඩසටහන? මේකෙදී අර මම කිව්ව දේ සලකා බැලුවද නැත්නම් ඊට වඩා තව ගැඹුරට ගිහින් දේවලුත් බැලුවද? මම හිතන්නේ මේ අපේ තේරුම් ගන්න ඕනේ මේ අපේ වැඩසටහන් ඔක්කොම බලනකොට ඒ යුගය හරහා තමයි අවබෝධ කරගන්න වෙන්නේ. දැන් මේ දිදුලන දියත නිර්මාණය කෙරුවේ යුද්ධයේ අවසානය ඉවරයි. ලෝකයේ විශේෂ මොහොතක් ගෝලීයකරණයට ලක් වෙලා මේ සමාජ මාධ්‍ය අලුත් තාක්ෂණ ඒ ඔක්කොම ඇතුල් වෙලා තියෙන මොහොතේ. ඉතින් ඒ දිදුලන දියත අදහස තිබුණේ දැන් අපිත් ලෑස්ති මොකෝ යුද්ධේ ඉවරයි අපි දැන් ලෝකෙට ප්‍රවේශ වෙන්න ලෑස්ති මොහොතක් ලෝකෙත් වෙනස් වෙන මොහොතක් ඉතින් අපි කොහොමද මේකට ප්‍රවේශ වෙන්නේ කියලා. ඉතින් ඒ වෙලාවේ ඒ කාලේ අපි වැඩසටහන් කරුවේ ජාත්‍යන්තරයේ වෙන දේවල් අපිට අදාළ වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඒක සෑහෙන්න පැති අපි බැලුවා දැන් සමාජ මාධ්‍ය දිහා. ඒ වෙලාවේ මේ සමාජයේ Facebook වෙන්න පුළුවන් Twitter වෙන්න පුළුවන් ඒව හරහා වෙන පරිවර්තන එතකොට මේ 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 සෞඛ්‍ය ශාස්ත්‍රයේ වෙන පරිවර්තන විකිලීක්ස් කියන අදහස වේලාවේ ආවේ ඒක ගැන. එතකොට මේ මේ අරාබි වසන්තය ඒ වෙලාවේ තමයි ආරම්භය. ඉතින් මේවා එක එක ආකාරයට මේ ප්‍රශ්න දිහා අපි බැලුවා මේ දිදුලන දියත හරහා. වැඩසටහන අපි නම් කරන්නේ දිදුලන දියත කියයි. දිදුලන දියත වැඩසටහනේදී ජාත්‍යන්තර දේශපාලන සම්බන්ධතා පිළිබඳ ප්‍රවීණ අත්දැකීම් තියෙන එහි හසලේකු වන මිලින්ද මොරගොඩ මහත්මයාට ආරාධනා කරා අපිත් එක්ක සාකච්ඡාවට එළමෙන්නට කියා. ඊජිප්තුවේ ඇතිවනා වූ තත්ත්වය, ඊජිප්තුවේ ඇති වෙමින් පවතිනා වූ තත්ත්වය, එහි නායකත්වය ලංකාවට කොයි ආකාරයෙන්ද බලපාන්නේ කියා හොයා බලන්න ප්‍රථමයෙන් අපි ඔබතුමාට ආරාධනා කරන්න කැමති ඊජිප්තුවේ ඇති වුණු සිද්ධිය සංක්ෂිප්තව අපේ නරඹන උදවියට පැහැදිලි කරන්න කියා. මේකේ ආරම්භය බැලුවොත් තියෙන්නේ ටියුනිසියාවේ බැලුවොත් එහෙම තියෙනවා. ටියුනිසියාව කියන්නේ මිලියන 10ක විතර ජනගහණය ඉන්න රටක්. ඒ පාලකයා ඒ මැද පෙරදිග පාලන ව්‍යුහය අපේ ව්‍යුහ වලට වැඩිය වෙනස්. කියන්නේ සමහරවිට කියන්න පුළුවන් ඒවා ඒකාධිපති ස්වරූපයෙන් පාලනය වෙන පළාත් කියලා කියන්න පුළුවන්. හැබැයි ඒ ඒ චරිත ඒ සංස්කෘති වලට ඒ ඉතිහාස වලට හරහා මතුවන ක්‍රමවේද තියෙන්නේ ඒ රටවල. ඉතින් ටියුනිසියාවෙත් බලවත් නායකයෙක් හිටියා. එයා අවුරුදු 20ක් 23ක් පාලනය කෙරුවා රට. ඒ කාලය තුල යම්කිසි මට්ටමක රට දියුණු වුණා. ටියුනිසියාවට ඛනිජ සම්පත් තෙල් සම්පත් නැහැ. ඊජිප්තුවේ තියෙනවා තෙල් සම්පත්. හැබැයි මේ මේ ටියුනිසියාවේ නැහැ. ඒගොල්ලන්ගේ විශාලම ආර්ථිකය වුණේ සංචාරක ව්‍යාපාරය. කියන්නේ යුරෝපයෙන් සංචාරකයෝ ලබා ගන්න එක. දැන් ආර්ථික අර්බුදය තුල යුරෝපයේ සංචාරක ව්‍යාපාරයට ප්‍රශ්න මතුවුණා. සමාජ ප්‍රශ්න පටන් ගත්ත ටියුනිසියාවේ එක එක දේවල් වෙන්න සිද්ධ වුණා. විරාකියා ප්‍රශ්න, ජීවන විහදේ ගැලයාම. කියන්නේ අපිටත් ඒක තේනවා අපේ මේ කියන්නේ ලෝකේ අපිට තනි ගමන් යන්න බෑ. අපේ ආර්ථිකයටත් ඒක බලපාලා තියෙනවා බලන්න. මිලින්ද මොරගොඩ මහත්මයාගේ අදහස්, ඒ අදහස් ඉදිරිපත් කරන ස්වරය, ඒ ස්වරය හැඟුම් බර කරන මාත්‍රාවන්, මේ වගේ දේවල් සාම්ප්‍රදායික දේශපාලන කතිකාවත් වලට සහභාගී වෙන කෑමොර දෙන දේශපාලඥයන්ගේ රාමුවෙන් එළියට යනවා. ඒක නිසාම ඒ වැඩසටහන් වලට පුරුදු වෙච්ච, ඒ වැඩසටහන් වල ආතතිය දරා ගනිමින් වැඩසටහන් වල සද්ද විතරක් අහපු ශ්‍රී ලාංකික රූපවාහිනී ප්‍රේක්ෂකාගාරයට ඔහුගේ අදහස් ඉදිරිපත් කිරීමේ ධ්වනිය, ඒ ධ්වනිය තමන්ගේ අදහස් කාවද්දීම සඳහා පාවිච්චි කරන සරු ආංගමාලාවක් වගේ දේවල් වල අඩුපාඩු මිලින්ද මොරගොඩ මහත්මයා වැඩසටහන ඉදිරිපත් කිරීමේදී ඒවා බලාගෙන ඉන්න අයට දැනෙනවා ඇති. නමුත් මා ඉස්සෙල්ලා කිව්ව ආකාරයට මේ වැඩසටහන් වල හරයාත්මක ගැඹුර විමසන්නට අපි කී දෙනෙකුට විවේක බුද්ධිය තිබුණාද? එහෙම නැත්නම් ඔහු මේ ප්‍රශ්න දිහා බලන
ඇංගල් එක. එහෙම නැත්නම් ඔහු බලන අනිත් හැම දෙනාම පැතිපෙනුමකින් දකිත්‍ය ඔහු උඩින් මේ ප්‍රශ්නේ දිහා බලනවා. එහෙම නැත්නම් ඔහු ප්‍රශ්නෙට ඈතින් ප්‍රශ්නේ වෙනත් රටවල් වල සංසන්දනය කරමින් ප්‍රශ්න විචාරණය කරනවා. ඒක අපිට ආගන්තුකයි. ඒක නිසාමයි මම කිව්වේ ඔහුගේ ප්‍රයෝජනය ලබා ගත්තාද කියන ප්‍රශ්නේ අපිට පෙරලා අහන්න සිද්ධ වෙනවා ඔහුගේ මෙහෙවර ගැන කතා බහ කරන කාලයකදී. ඒක ඔහුගේ වරදක්ද රටේ වරදද එහෙම නැත්නම් මිනිසුන්ගේ තියෙන සාක්ෂරතාවය පිළිබඳ ප්‍රශ්නයක්ද කියන එක හෙටටත් ප්‍රශ්නාර්ථයක් වේවි. මොකද අපිට පුරුදු වෙලා ඉන්නේ කෑමොර දෙන, ඇහුවොත් ඕන ප්‍රශ්නයකට උත්තර දෙන, ඇහුවාම ඕන තරම් බොරු කියන දේශපාලකයොත් එක්ක කරන හරස් කැපිලි ගහ ගැනීම සහ පොරොකුකුල් පෙටවීම තමයි අපි දැකලා තියෙන්නේ. මිලිඳ මොරගොඩ මහත්මයාත් එක්ක කරන වැඩසටහන් සාන්තුරුන් සමග කරන සාකච්ඡාවන් වගේ දැනුණාට ඒකේ අවසාන ඵලය සමහර වෙලාවට ඉතා ගැඹුරු ගැඹුර කරුණුයි ඔහු ඉදිරිපත් කරේ. මා හිතනවා ලංකාව මිලිඳ මොරගොඩ මහත්මයාගේ මාධ්‍ය ඉදිරිපත් කිරීමේ ප්‍රයෝජනය ඒ තරම්ම ගත්තේ නැහැ කියලා. මොකද ඒ ඉස්පාසු ඒ විවේකය මිලිඳ මොරගොඩ මහත්මයා ගාව තිබිච්චේ ගැඹුරු දැක්මට ඒ සංසුන් මනසට ප්‍රේක්ෂකාගාරය ඒහා සමානවම සමාන්තරව ප්‍රතිචාර දක්වුවේ නැහැ කියන එකයි මගේ පෞද්ගලික අදහස. ඒක ඔහුගේ වරදක් නෙමෙයි, ඒක රටේ මිනිසුන්ගේ වේගයේ වරදක්. මේ ගමන ඔහොම ඇවිල්ලා රූප මාධ්‍යෙන් ශ්‍රව්‍ය මාධ්‍යෙන්, ඒ කියන්නේ සිරස ටීවී එකෙන් සිරස FM එකට එනවා. ඒ ආපුවම අපි සිරස ගුවන්විදුලියේ මිලිඳ මොරගොඩ මහතා සමග පටන් ගන්නවා වැඩසටහන් දෙකක්. ඉන් පළමු වෙන සංවාද දෙවැන්න ජනසභාව. ඒකෙදි කතා කළේ ජනතාවට ඉතාම ළඟ, ජනතාවට දැනෙන මාතෘකා ගණනාවක්. මේ සමහර වැඩසටහනක් අපි කළේ සජීවීවමයි. ඍජුවම දුරකථනය හරහත් සමහර අදහස් එක ඒ ගනුදෙනුව එදා අපි කළා. ඒ ගැන අපි ටිකක් කතා කරමු. මම හිතන්නේ මට ගුවන් විදුලිය ගැන කිසිම අත්දැකීමක් තිබුණේ නැහැ. ඉතින් නිහාලුයි මරික්කායි තමයි ගොරුන්නාන්සේලා වුණේ ඒ ගමනේ. මේ අදහස තිබුණේ ඒ අලුත් මාධ්‍යයකට ප්‍රවේශ වෙන්න, ඒ වගේම අර නිහාල් කිව්වා වගේ ජනතා ප්‍රශ්න ඍජුව සාකච්ඡා කරන්න. ඒකෙත් අපිට අත්දැකීම් ලබා ගන්න පුළුවන් වුණා. අර කෙටි කෙටි මේ මම හිතන ප්‍රශ්න උත්තර ඒ ක්‍රමයක් නිර්මාණය කෙරුවේ නිහාලුයි මරික්කායි. මම හිතන්නේ ඒක මටත් එක අලුත් අත්දැකීමක් වුණා. දැන් අපි දුරකථනය ඔස්සේ මේ ගුවන්විදුලි ශ්‍රාවකයෝ ගීත ඉල්ලීම් කරනවා, යම් යම් දේවල්ට අදහස් ප්‍රකාශ කරනවා. හැබැයි කෙලින්ම තමන්ට දැනෙන ප්‍රශ්නේ එක එම මොහොතෙම තමන්ට දැනෙන ස්වරයෙන් ඇසීම සහ ඒවට ප්‍රතිචාර දැක්වීම කියන අත්දැකීම කොයි වගේ දැනුනේ? මං හිතන්නේ ඒක වැදගත් කියලා. අපේ එක එක වැඩසටහන් අපේ නාලිකාව අපේ රටේ කෙරෙනවා ඒ විදියට. හැබැයි ගුවන් විදුලිය ඒක විශේෂ මේ සංනිවේද මාත්‍යයක්. ඒ කියන්නේ මේ මම හිතන්නේ ඒක අපි පිළිගන්න ඕනේ. මොකද එකක් තියෙන එක පරණ මාත්‍යයක්, මුලින් ආවේ රූපවාහිනියට ඉස්සල්ලා. ඒ වගේම දැන් අද ලෝකයේ මේ නවීකරණයත් එක්ක මේ ඒ මාධ්‍යයක් වෙනස් වෙලා තියෙනවා. ජනතාවට තාම ඒක ගැන විශ්වාසයක් තියෙනවා. ඒක මට්ටමක ගෙදර වැඩ කරන කාන්තාවක් ඇහුම් ගහන් ඉන්න පුළුවන්, නැත්තම් මේ වාහනේ ලෝන ගමන් අහන් ඉන්න පුළුවන්. දැන් අද අලුත් තාක්ෂණය හරහා සැටලයිට් රේඩියෝ අදහස එනවා. ඉතින් අර අහන් ඉන්න එක නිසා ඒක මං හිතන්නේ විශේෂ පණිවිඩයක් යවන්න පුළුවන් ඒක හරහා. ඒ වගේම මේ සමාජයේ අදහස් ප්‍රතිචාර ලබා ගන්න පුළුවන් ඒක මං හිතන්නේ ඒක විශේෂ මේ අවස්ථාවක් ක්‍රමයක් ඒක කරා. සංවාද තරුණයා කියන සමාජ ඒකකය ලෝකය ඉදිරියට රැගෙන යාමේ ප්‍රධාන සාධකයක්. අපේ රටේ දේශපාලන විග්‍රහයට අහුවෙච්ච තරුණයා එහිම ඇතැම් තැනකදී මගහැර යනු ලබන බව විචිනිට පේන්න තියෙනවා. තරුණයා සතු නිර්මාණශීලීත්වය, ජව සම්පන්න බව, ඍජු බව, බුද්ධිය, හැකියාව සහ ආක්‍රමණශීලීත්වය සමාජයේ වර්ධනයට සහ ආර්ථිකයේ වර්ධනයට යොදා ගැනීම පිළිබඳව ප්‍රමාණවත් සලකා බැලීමක් කවර ආණ්ඩුවක් යටතේවත් තිබුණාදැයි සමහරවිට ප්‍රශ්න කරන්න වටෙනවා. අද සංවාදයට මාතෘකාව වෙන්නේ නිසා තරුණයා අදහස් දැක්වීම ශ්‍රී ලංකා ජාතික සංගමේ නායක මිලිඳ මොරගොඩ මහතා. අමිතතුමනි, අපේ රටේ තරුණයා කෙබඳු ආකල්ප වලින් යුක්ත කෙනෙක් කියලා ඔබතුමා විශ්වාස කරන්නේ? මෑත ඉතිහාසයේ බැලුවොත් එහෙම 1971 කරල්ලක් තිබුණා අපි දන්නවා. ඒක මර්ධනය කරන්න උනේ සෑහෙන්න භීෂණාකාරී ආකාරයට. 1987 කරල්ලක් තිබුණා. ඒකත් ඒ වගේම නැත්නම් ඊට වැඩිය දරුණු විදියට මර්ධනය කරන්න සිද්ධ වුණා. එතකොට අපේ උතුරේ LTT ත්‍රස්තවාදය තිබුණා. ඒකටත් අපිට මුහුණ දෙන්න වුණා සෑහෙන්න තද විදියට. දැන් මේ සංවාද සහ ජනසභාව මේ රේඩියෝ එකට එන්නේ
තිස්සේ මරික්කා හරහා. මොකද ඔහු නාලිකා ප්‍රධානි බවට පත්වෙච්ච යුගයේ තමයි මිලින්ද මොරගොඩ මහතා සමග මේක ඔහු පටන්ගෙන ඊට පස්සේ මේ අර බැටන් එක දෙනා වගේ මට ලබා දෙන්නේ. ඒක අරගෙන අපි කාලයක් තිස්සේ ගමන ගියා. හැබැයි වර්තමානයේ ඔහු ඉන්නේ මාධ්‍ය ඉබ්බවාගේ ගමනක. කෙසේ වෙතත් අපි ඔහුගේ මතය මේ මොහොතේ දැනගන්න කැමතියි. රූපවාහිනියෙන් ටෙලිනාට්‍ය විනෝදාස්වාද වැඩසටහන් දේශපාලන වැඩසටහන් සහ ප්‍රවෘත්තිවලින් ඔබ්බට ගිය බුද්ධිමත් කතිකාවතක් සමාජයත් එක්ක සංවාදයක යෙදিলা. ඒ හරහා සමාජයේ අදහස් රට දුවන අය අතට හරි ආකාරයට ගෙන යෑමේ අදහස පෙරදරි කරගෙන තමයි මිලින්ද මොරගොඩ මහත්මයා සමග සංවාද වැඩසටහන අපට ආරම්භ කරන්න පුළුවන් වුණේ. ඒ අනුව සමාජයේ විවිධ ශාස්ත්‍රවල විශේෂයෙන්ම ගොවියන්, දීවරයන්, කම්කරුවන්, සුළු අපනයන කර්මන් ඒ වගේම සමාජයේ විවිධ ශාස්ත්‍රවල ඉන්න අය එක්ක ඒ අයගේ ප්‍රායෝගික තලයේ අදහස් රට කරවන්නන් එක්ක සංවාදයක යෙදෙන්න තමයි අපි සංවාද වැඩසටහන රට පුරා විවිධ ප්‍රදේශවලට ගිහිල්ලා ආරම්භ කරේ. එතනදී විශේෂයෙන්ම ප්‍රේක්ෂකයන්ට පුළුවන්කමක් ලැබුණා ඔවුන්ගේ අදහස් දේශපාලඥයා එක්ක ගැටෙන තැනකට ගේන්න. ඒ වගේම දේශපාලඥයාගේ අදහස් ප්‍රේක්ෂකයා එක්ක සංසන්දනය වෙන තැනකට ගේන්න අපට පුළුවන් වුණා. සිරස FM නාලිකාවේ ප්‍රධානියා හැටියට මම එතුමට ආරාධනා කරා ගුවන් විදුලියට එන්න, ගුවන් විදුලියේ සජීවී අත්දැකීමකට මේක පරිවර්තනය කරමු කියලා. මොකද හේතුව රූපවාහිනියේදී පටිගත කිරීමේ වැඩසටහනක් අයුරින් කරනකොට ප්‍රේක්ෂකයා සහ ඉදිරිපත් කරන්න මුහුණට මුහුණ හමු වෙනවා. එතකොට සාමාන්‍යයෙන් ඔවුන්ට ඍජුව ප්‍රශ්න අහන්න නැඹුරුතාවයට වඩා යම් මැලිකමකුත් තියෙන්න පුළුවන් හිත ඇතුලේ. නමුත් ගුවන් විදුලියෙන් මෙවැනි වාරක වැඩසටහන කරද්දී දුරකථනයේ එහා කෙළවරේ ඉඳින කෙනා ප්‍රශ්න අහන කෙනා රූපය දකින්නේ නැහැ. ඔහුට චකිතයකින්තරව බියකින්තරව ඕනෑම ප්‍රශ්නයක් ඍජුව ඉදිරිපත් කරන්න හැකියාව ලැබුණා. හැබැයි එතන තිබුණු ප්‍රධාන අභියෝගය තමයි මේ ගුවන් විදුලිය කියලා කියන්නේ කෙනෙක්ට කෙනෙක් පේන්නේ නැති දෘශ්‍යෝ පේන්නේ නැති එක. ඒ නිසා මේ ගෙදරින් ඉඳගෙන දුරකථනය අරගෙන තමන්ට දැනෙන ඕන සැරම භාෂාවෙන් මේ ප්‍රශ්න අහන්න අවස්ථාවක් ඉදහසක් තිබුණා. හැබැයි අපිට එහෙම වුණේ නැහැ. ඒක ඔබතුමා ඉතසිතින් පිළිගන්න සූදානම් වෙච්ච එක ගැන මට පොඩ්ඩක් කියන්න. ඒක අභියෝගයක්. නෑ ඒක තමයි මම හිතන්නේ මේ මාධ්‍යයේ තියෙන විශේෂත්වය. අනික තියෙද්දි දැන් අපි යම් තීරයක් බලනකොට ඒ ඇහෙන් ගන්න ටිකත් අපේ අදහස් වලට එනවා. අපි එතනින් ලබා ගන්න මතයක් එනවා. පැත්තෙන් බලනකොට කණෙන් අහනවා නම් විතරක් එතකොට ඒ අර්ථය ඊට වැඩි හොඳට අවබෝධ කරගන්න පුළුවන්. අනිත් පැත්තේ නිහල් කිව්වා වගේ ආවේගයක් වෙන විදිහකට ඉදිරිපත් කරන්න පුළුවන් ඒ අදහස් ඉදිරිපත් කරන පුද්ගලයාට. ඉතින් ඒක මටත් ඒක අලුත් අත්දැකීමක් වුණා. ඒක මං හිතන්නේ අත්දැකීම මං අගේ කරා. විශේෂයෙන්ම මිලින්ද මොරගොඩ මහත්මාවම අඳුරගන්නේ 1999 වගේ කාලෙකදී. එතුමා එක්ක කතා කරපු පළවෙනි දෙවෙනි අවස්ථාවදී මට තේරුණා එතුමා සතුව තියෙන බුද්ධි සම්භාරය, ජාත්‍යන්තර අධ්‍යක්ීම් සහ එතුමා අදට වඩා හෙට දවසේ ලෝකය දකින විදිය, ඒ අදහස් ප්‍රායෝගිකව මේ සමාජයත් එක්ක ගලපන්නේ කොහොමද කියන එක තමයි මේ වැඩසටහන තුළින් මට මතු කරගන්න උවමනාව තිබ්බේ. විශේෂයෙන්ම මේ බුද්ධිමතාගේ අදහස් අපේ රටට වඩාත් ගැලපෙන බව අපට තේරෙනවා. එදා මීට අවුරුදු 10කට 12කට කලින් එතුමා කියපු අදහස් තමයි අද ප්‍රායෝගික ක්‍රියාත්මක වෙනවා. ආර්ථිකය සම්බන්ධ වෙන්න පුළුවන්, සෞඛ්‍ය සම්බන්ධ වෙන්න පුළුවන්, කෘෂි කර්මාන්තය සම්බන්ධ වෙන්න පුළුවන්, විදේශ සම්බන්ධතා සම්බන්ධ වෙන්න පුළුවන්, මානව සම්පත පාවිච්චි කරන ආකාරය සම්බන්ධ වෙන්න පුළුවන්. එතුමා ගොඩක් දුර ගිහිල්ලා හිතන්නේ. මං හිතන්නේ අද දවසේ එතුමා එක්ක එවැනි ආරක වැඩසටහනක් කෙරුවොත් ඇත්තටම 2020 2025 විතර මේ රටේ ක්‍රියාත්මක වෙන අදහස් අද එතුමාට ඉදිරිපත් කරන්න පුළුවන්කමක් තියෙනවා. මං හිතන්නේ ඒ නිසා එතුමාගේ වැඩසටහනක් නරඹන, එතුමාගේ වැඩසටහන දායකත්වයේ සපයන සියලු දෙනාට ඉතාම ආඩම්බරයක්, සියලු දෙනාට ආඩම්බර වෙන්න පුළුවන් තමන් හරවත් බුද්ධිමය සංවාදයකට පමණක් නොව රට ඉදිරියට ගෙන යාම සඳහා යම් කිසි ආකාරයක අදහස් වලින් දායකත්වයක් දෙන්න පුළුවන් කමක් ලැබුණා. ඒකම තමන් සහභාගී වීම තුළ තමන්ගේ අදහස් දියුණු කර ගැනීමේ අවස්ථාවකුත් ලැබුණාය කියන තෘප්තිය ප්‍රේක්ෂකයාට ලබා ගන්න පුළුවන් වගේම වැඩසටහන් මෙහෙ වූ අපටත් ඒ තෘප්තිය තියෙනවා කියන එක බය නැතුව කියන්න පුළුවන්. ජනසභාව ජීවත් වීම ගැන මිනිසුන්ට තියෙන කුදුමහත් ප්‍රශ්න අතරේ වැදගත්ම ප්‍රශ්නයක් ගැන කතා කරන්නයි අද මිලින්ද මොරගොඩ සමග ජනසභාව රැස් වෙන්නේ. ඒ ප්‍රශ්නේ තමයි සෞඛ්‍ය. දැන් බුද්ධ දේශනාවේ පවා තියෙන ආරෝග්‍ය පරමාලාභ කියලා. එතෙන්දි පවා අපිට සැලකිල්ලක් දක්වන්න සිද්ධ වෙනවා මිනිසු කොයි තරම් තරමක ජීවත් වුණත්
අඩුගානේ දුගියෙක් වුණත් රජෙක් වුණත් මේ සෞඛ්‍ය කියන කාරණේදී දෙන්නටම දැනෙන විදිය එක හා සමානයි. හැබැයි වඩ ප්‍රතිචාර දක්වන විදි සහ ඒවා විසඳා ගන්න ලැබෙන විදි වෙනස් වෙන්න පුළුවන්. අදත් ජනසභාවට අදහස් ලබා දෙන්නේ ප්‍රවීණ දේශපාලනඥයෙකු විශ්ලේෂකයෙකු වන මිලින්ද මොරගොඩ මහතා. අපි ඉස්ලාම කතා කරමු අපේ සෞඛ්‍ය සේවය ගැන. ඇත්තටම අපිට සෑහීමකට පත් වෙන්න පුළුවන් ආඩම්බරයට පත් වෙන්න පුළුවන් තත්වයක් තියෙනවද කියන කාරණේ. මොකද ඔබතුමාගේ අදහස? අපිට ආඩම්බර වෙන්න පුළුවන් හේතු රාශියක් තියෙනවා. අනික් රටවල් එක්ක සංසන්දනය කරනකොට අපේ ආර්ථික මට්ටමේ රටවල් එක්ක අපේ අධ්‍යාපන ක්‍රමය සහ සෞඛ්‍ය ක්‍රමය අපේ දැන් නිදහස් සෞඛ්‍ය ක්‍රමයක් තියෙනවා. සාමාන්‍යයෙන් ඕන පුරවැසියෙකුට අයිතියක් තියෙනවා ගිහිල්ලා තමාට ප්‍රතිකාර සෞඛ්‍ය ප්‍රතිකාර ලබා ගන්න රෝහලක ආණ්ඩුවේ රෝහලක. ඒ වගේම ඒක හරහා අපේ සමාජයේ අනික් උපත් රටවල් කියන්න පුළුවන්. අපිට අපිට අපේ එක්ක මට්ටමට තියෙන රටවල් එක බැලුවොත් අපි ඉදිරියෙන් ඉන්නවා හැම පැත්තෙම සෞඛ්‍ය සහ අධ්‍යාපනය දිහා බලනකොට. මට මොකද වුනේ කියලා කල්පනා කරන කෙනෙක් වුණොත් සමහරලාට ඒක තමන්ට සිද්ධ වෙච්ච හොඳක් කියලා හෝ තමන්ට සිද්ධ වෙච්ච අනපේක්ෂිත නරකක් කියලා හෝ වෙන්න පුළුවන්. එහෙම කල්පනා කරලා කෙනෙක් හොයාගන්නවා මට මෙහෙම වුණේ මෙන්න මේ හේතුව නිසායි කියලා. ඒකට තමයි හැරවුම් ලක්ෂය කියලා කියන්නේ, ටර්නින් පොයින්ට් එක කියලා කියන්නේ. ඕනම කෙනෙක්ගේ ජීවිතේ එහෙම හැරවුම් ලක්ෂයක් තියෙන පුළුවනේ. හැබැයි හොඳට කල්පනා කරලා බලුවොත් ලෝකෙත් මේ සංක්‍රාන්ති සමයක නැත්නම් පරිවර්තන යුගයකදී හැරවුම් ලක්ෂයක් හෝ ලක්ෂයන් කීපයක් තියෙන පුළුවනි. එක එක කාරණා උදෙසා හැරවුම් ලක්ෂය කියන අපි මේ වැඩසටහන පටන් ගැනීම ඊට පස්සේ සිදුවෙති විහරණා. අන්න ඒ කාරණා සියල්ල මේ රටේ ජනතාව එක්ක බෙදා හදා ගන්න පුළුවන් වෙන්න. අපි මිලින්ද මොරගොඩ මහතා සමග කතා කරද්දී ඇරවුම් ලක්ෂය ගැන අපි කියන්න ඕන. මං හිතන්නේ මේ අපි කතා කරපු වැඩසටහන් සියල්ල අතර දීර්ඝ කාලයක් තිස්සේ පැවතෙන වැඩසටහන මේක තමයි. වැඩිම එපිසෝඩ් ගණනක් අපි කියනවනම් පවත්වපු වැඩසටහන් තමයි ඇරවුම් ලක්ෂය. අපි තවදුරටත් මේක අරගෙන යනවා. ලෝකෙත් එක්ක අපිට තවමත් අලුත් වෙන ලෝකෙත් එක්ක ගනු දෙයක් තියෙනවා. මෙන්න මේ ගැන තමයි අපි කතා කරේ. ඔබතුමා මේ අදහස මතු කරගත්තේ කොහොමද? දැන් මං හිතන්නේ නිහාල් එක හොඳට කිව්වා මම. මන්තරම් මටත් වැඩිය දන්නවායි කියන්නේ මේ මාතෘකාව ගැන. ඒ අදහස තිබුණේ අර මේ ජාත්‍යන්තර සිද්ධීන් එක්ක දේශීය සිද්ධීන් මේ සංසන්දනය කළා මොනාද අපිට ඉගෙන ගන්න පුළුවන් පාඩම් ලබා ගන්න පුළුවන් ආදර්ශ කියලා බලන එක. ඒක අපි සතිපතා කතා කරගෙන කරන එක. ඒකෙන් අදහස තියෙන්නේ අපේ හැම වැඩසටහනට මේ අදහස තිබුණේ අලුත් දෙයක් ලබා දෙන්න. ජනප්‍රියතාවයේ දිහාම විතරක් බලන්නේ නැතුව ටිකක් පුළුල් විදිහට අදහස් සමාජයට ලබා දෙන්න. මේකේ වැඩසටහන් දිහා බලනකොට සමහර වැඩසටහන් හැම වැඩසටහනම හැම එකනටම ගැලපෙනවයි කියන්නත් බෑ. අයිබෝන්, කෙලින්ම කිව්වොත් අද හැරවුම් ලක්ෂයේ මාතෘකාව සංවාදයේ මාතෘකාව වෙන්නේ ස්වාභාවික ආපදා. දැන් මේ වැස්ස කියන්නේ ස්වාභාවික ආපදාවක් නෙමෙයිනේ. අපි විශ්වාස කරනවා වැස්ස කියන්නේ ස්වාභාවික ආශිර්වාදයක් වෙන්න ඕනේ කියලා. එහෙම තත්ත්වයක් තියෙද්දී වැස්ස ස්වාභාවික ආපදා තත්ත්වයට පත් වෙලා තියෙනවා. මේකේ ප්‍රශ්නේ කොතනද තියෙන්නේ? මම දැන් පැහැදිලිව නිහල් මේ මෑත කාලේ කාලගුණ වෙනසක් වෙලා තියෙනවා. ඒක අපිටත් පැහැදිලිව තේරෙනවා. මේ වෙන විශාල හානිය ජීවිතවලට වෙන හානිය සහ දේපොළවලට වෙන හානිය බලනකොට, ඒ වගේ මාර්ථිකයට වෙන හානිය බලනකොට. හැබැයි මේ ජාත්‍යන්තරව පේන දෙයක් තමයි මේ කර්මාන්ත විප්ලවයේ කාලේ ඉඳන් අපිම සෑහෙන හානියක් අපේ පරිසරයට කරලා තියෙනවා. මේක ගැන විශාල විවාදයක් තියෙනවා ජාත්‍යන්තර මට්ටමේ. සමහරු කියනවා නෑ එහෙම එකක් වෙලා නෑ, මේක මේ සාමාන්‍යයෙන් යුගයෙන් යුගය වෙන පරිවර්තන අර අපිට පේන්නේ විදිහට කියලා. හැබැයි මං හිතන්නේ බහුතරයක් අද ලෝකෙ පිළිගන්නවා කාලගුණ වෙනසක් වෙලා තියෙනවායි කියලා. මනුස්ස අපි පරම්පරා ගානක් මේ පරිසරයට සහ මේ ලෝකෙට කරපු හානිය හන්දා පැහැදිලි කරලා දෙමු. ඉස්සර වෙලාම මේ එක්සත් ජාතීන්ගේ සංවිධානය හැදුනේ කොහොමද, හැදුනේ ඇයි කියන කාරණේ. 20වැනි සතවර්ෂයේ යුද්ධ දෙකක් තිබුණා, පළවෙනි ලෝක මහා යුද්ධය සහ දෙවැනි ලෝක මහා යුද්ධය. මේ ලෝක මහා
යුද්ධ මේ ලෝක යුද්ධ දෙකම බටහිර ඇති වුණේ බටහිර කියන්නේ බට මේ මේකේ මේ මේ මධ්‍යස්ථානයේ තිබුණේ බටහිර ඒක අපේ බලාපොරොත්තු රටක් හැම පැත්තම කදිරාජවාදී යුගයේ හඳ ලෝකෙටම අපිත් එක පැත්තක හිටියේ මේක ඇතුළ වුණා ඒ යුද්ධ දෙක බැලුවත් පළවෙනි ලෝක මහයුද්ධයේ මිලියන 17ක් නැති වුණා අමුතුම වෙහෙරිට අපි රෙදි ගෙනල්ලා ඇඳුම් පිටරටවල සල්ලට යවන්න නැත්නම් මැෂින් එකක් ගෙනල්ලා මොකක් හරි නිෂ්පාදනය කරනවා ඒක පිටරට යවන්නත් පුළුවන් කොටසක් දේශේ මට්ටමේ විකුණන්නත් පුළුවන් ඉතින් ඒක ඒක ඒ කොටස තමයි සාමාන්‍යයෙන් ආනයනය කරනකොට වැඩි වෙන්න ඕනේ දැන් වාහනයක් ගෙනාවත් වාහනේ තල දෙකකට වැටෙනවා. ඒ කියන්නේ අපේ පුද්ගලික පාවිච්චියට වෙන්න පුළුවන් නැත්නම් මේ සංචාරක ව්‍යාපාරයට පාවිච්චියට වෙන්න පුළුවන්. ඉතින් එකෙන් යම් කිසි මොන හරි දෙයක් ලාභයක් එනවා. ඒක මං හිතන්නේ මේ යුගයට ගැළපෙන අදහස්. ඉතින් අපකෝ අද ලෝකෙ ඉක්මනට වෙනස් වෙනවා, වේගයෙන් වෙනස් වෙනවා. මේ සතියේ කතා කරන එක නෙමෙයි ලබන සතියේ කතා කරන්නේ. ඉතින් මේ හැරුම් ලක්ෂයේ තියෙන අලුත්ම දේවල් මේ ලෝකෙ තියෙන අලුත් සංකල්ප තාක්ෂණයේ තියෙන ප්‍රවණතාව නවතාව කියන ඒවා සමහරලාට අපේ රටවල ගැළපෙන්නේ නැහැ කියලා සමහර කෙනෙක් හිතුවොත් ඔබතුමා මොකද කියන්නේ? මම හිතන්නේ එහෙම කියන්න බෑ. කියන්නේ ඕන දෙයක් අපේ උරුමය අපේ සංස්කෘතිය පදනම් කරගන්න ඕනේ ඒක හරි. හැබැයි අද ලෝකේ නිර්මාණය වෙලා තියෙන ආකාරයට කාටවත් තනි ගමනක් නැහැ. ඒ විශේෂයෙන්ම කුඩා රටක් අපි වගේ කුඩා රටක් කියන්නේ අපේ ජනගහනය මිලියන 22යි. ඒක මේ ඉන්දියාවේ ප්‍රාන්තක ජනගහනයත් ඊට වැඩිය දෙගුණයක්. ඉතින් අපි ලෝකෙ දිහා බලනකොට ලෝකේ වෙන දේවල් අපිට බලපානවා. ඒ වගේම අපේ ජනගහනයෙන් 10%ක් විතර ඉන්නේ පිටරට. ඉතින් අපි තනි අපි සමාජයක් හැටියට ගෝලීයකරණයට ලක් වෙලා ඉන්නේ. සමාජ ගෝලීයකරණයට ලක් වෙලා ඉන්නේ. ඉතින් අපි කොච්චර කිව්වත් අපි තනි ගමනක් යන්න ඕනේ කියලා ඒක කරන්න බෑ. මේ අද දවසේ අපි මේ කියන නූතනම කාරණා ගැන අපි ඒවයි ප්‍රතිඵල අපිට භුක්ති විඳින්න හම්බෙන්නේ සමහරවිට තව දශකයක විතර ඉස්සර වෙලා. හැබැයි අපි මේ මොහොතේ මේ කරන්නේ මෙන්න මෙහෙම සමාජ බලවේග තියෙනවා, සංස්කෘතික බලවේග තියෙනවා, තාක්ෂණයේ නූතනත්වය මෙන්න මෙයයි. අපි සූදානම් විය යුත්තේ මෙන්න මෙහෙමයි කියන කාරණේ තමයි අනිවාර්යෙන් ඉස්සලම අපි කියන්නේ. ඒ සඳහා තමයි අපි හැරවුම් ලක්ෂ්‍ය වැඩසටහන මෙතුමා එකම ගාමිණී ඉස්සරහත් ගොඩකන්ද මහතා ඇතුළු මේ කණ්ඩායම එකතු වෙලා සිරස ටීවී කණ්ඩායමත් එක්ක එකතු වෙලා මේ කරේ. අපි දැන් මේ ගමනේ අන්තයට අවිල්ලා ඉන්නේ. ගමන නිමාවට පස්සට සහනේ අපි ඉන්නේ හැරවුම් ලක්ෂයේ. මේ සමාජය තාමත් මේ ලෝකෙත් එක ගමනක් යනවා. ඒ ගමනට නිමාවක් තියෙයි කියලා අපි විශ්වාස කරන්නේ නැහැ. ඒ නිසා ඒ ගමන එක අපිට කතා කරන්න තව බොහෝ දේවල් තියෙවි. ඒ කතා කරන්න තියෙන දේවල් එක්කත් අපි ඉදිරියටම එහෙමම ගඟ ගලාගෙන යනවාසේ ගලාගෙන යනවා. පහුගිය අවුරුදු 15ක කාලය තුළ ලෝක ඉතිහාසයේ සුවිශේෂී සංදිස්ථානයන් ගණනාවක් අපිට හඳුනා ගන්නට පුළුවන්. 9/11 ප්‍රහාරය ඇමරිකාවට එල්ල වුණු, 9000 සංවර්ධන ඉලක්කයන් හඳුනා ගැනීම සම්බන්ධයෙන් ලෝකයට තිබිච්ච අභියෝගය, ඉන්ටර්නෙට් භාවිතයේ ඉහළ යාම, ඒ වගේම නව මාධ්‍යයේ පැතිරීම, ඩිජිටල්කරණය, ආර්ථික බලවතෙක් ලෙස ආසියාවේ චීනය නැගිටීම, ආර්ථික බලවතෙක් ලෙස ඉන්දියාවේ පිබිදීම, අරාබි වසන්තය, මාධ්‍ය අභිසාරිතාවේ ඇතිවීම, මේ සියල්ල පහුගිය අවුරුදු 15ක කාලය තුළ ලෝකයේ අපි දකින සුවිශේෂී ඉතිහාස වශයෙන් ඓතිහාසික වශයෙන් වැදගත් කාරණා. ලංකාව ගත්තත් තත්ත්වය මේ වගේමයි. පහුගිය අවුරුදු 15 දිහා බැලුවහම 2004 සුනාමි ව්‍යසනය, යුරෝපීය ප්‍රජාව ශ්‍රී ලංකාව මත ඇති කළ පීඩනය සහ විවිධ සම්බාධක, නිදහස ලබා ගැනීමෙන් අවුරුදු 60ක් ගතවීම, මැදි ආදායම් ලබන රටක තත්ත්වයට ලංකාව ඉහළ වීම, ඒ වගේමයි උතුරු නැගෙනහිර ප්‍රදේශවල තිබුණු ත්‍රස්තවාදී ක්‍රියා මර්ධනය කරන්නට, ත්‍රස්තවාදය පාලනය කරන්නට හැකියාව ලංකාව ලබා ගැනීම, ඒ සමගම සංචාර කර්මාන්තයේ මතුවුණු විවිධීම, කොහොමඩවත්ම අමතක කරන්නට බැහැ යහපාලනය පිළිබඳ සංකල්පයට ජනතාව තුළින් ලැබුණු අවස්ථාව, ජනතාව තුළින් ලැබුණු පිළිගැනීම, මේ සියලුම කාරණා සම්බන්ධයෙන් අපිට ජාත්‍යන්තරව ශ්‍රී ලංකාව තුළ මතුවුණු මේ කාරණා සම්බන්ධයෙන් අපිට අවශ්‍ය වුණා සංවාදයක් ගොඩනගා ගන්න. මෙන්න මේ සංවාදය ගොඩනගා ගැනීම සඳහා මිලින්ද මොරගොඩ මහත්මයා ප්‍රමුඛ සහ ප්‍රශස්ත කාර්යභාරයක් ඉටු කරා පහුගිය කාල සමය තුළ. ඇතැම් විට මිලින්ද මොරගොඩ මහත්මයා මේ සංවාදයේ
වැඩසටහන් මෙහෙයවන්නේ කතිකාව මෙහෙයවන්නේ හැටියට කටයුතු කළා. තවත් මොහොතක ඔහු සම්පත් දායකයෙක් ලෙස කටයුතු කළා. තවත් මොහොතක ඔහු අන්නායගේ මත විශ්ලේෂණය කරන විශ්ලේෂකයෙකු ලෙස කටයුතු කළා. තවත් මොහොතක මොරගොඩ මහත්මයා තමන්ගේ මතය සිරස මාධ්‍ය ඔස්සේ ජනතාවට ඉදිරිපත් කළා. මේ සියලු දේවල් තුළින් ඔහු සංනිවේදකයෙක් ලෙස ඉතාමත්ම වගකීමෙන් සහ අනවරතව කටයුතු කිරීමෙන් දක්වපු කුසලතාවය විශිෂ්ටයි. එක රේඩියෝ වැඩසටහනක් කළා, එක ටීවී වැඩසටහනක් කළා, ජාතික සංවාදයක් ගොඩනගන්න බෑ, ගොඩනගන්න හිතන්නත් බෑ. බොහෝ අය හිතන්නේ මේ වගේ මේ එකවරක් ඇවිල්ලා සුමානයක් දෙකක් කටයුතු කළා, ඒ තුළ සංවාදයක් ගොඩනගන්න. ටිකක් කල් යනකොට උකටලී වෙනවා. මොකටද මට දැන් කාලෙ මදි, මට වෙලාව නෑ, මේ වගේ දේවල් කියන්න පටන් ගන්නවා. හැබැයි මොරගොඩ මහත්මයා පහුගිය අවුරුදු 15ක කාලය පුරාම එක දිගට මේ සංවාදය දිගටම කරගෙන යන්නට තමන්ගේ කාලයක් උනන්දුවත් ඉහළ මට්ටමක පවත්වාගෙන ආවා. ලංකාවේ සංවාදවලට එළඹෙන බොහෝ දෙනා ഘോഷාකාරී. ඔවුන් අධිවේගවත්. පැහැදිලි කිරීම වලට යනවා අඩුයි. කරුණු වශයෙන් දුප්පත්. මෙන්න මේ සංනිවේදනයේ ඍණ තත්වයන් ගෙන් මිදුණු කුසලතාපූර්ණ සංනිවේදකයෙක් හැටියට මිලින්ද මොරගොඩ මහත්මයාව හඳුන්වලා දෙන්නට මම කැමතියි. සිරස පහුගිය අවුරුදු 15ක කාලය තුළ විවිධ ජයග්‍රහණ අත්කරගත්තා. ඒ වගේමයි සිරස මාධ්‍ය ජාලය පුළුල් වුණා. මේ වපසරිය ඇතුලේ මිලින්ද මොරගොඩ මහත්මයා සිරස සමග නිරතුරුව රැඳී සිටි ගමන් සගයෙක් වුණා. හැබැයි ඔහු ඒ අතරම තමන් ජනන්නතාවය පවත්වාගෙන ගියා. ඒ විතරක් නෙමෙයි. මිලින්ද මොරගොඩ මහත්මයා සිරස සමග වැඩ කරමින් තමන්ගේම සන්නාමයක් ගොඩනගා ගන්නට සමත් වුණා. එයයි ඔහුගේ සුවිශේෂීත්වය. මේ ගමන ආරම්භ වන විට තිබූ ආර්ථික සමාජ පරිසරය අද වෙනස්. තාක්ෂණය සම්පූර්ණයෙන්ම අලුත්. මිලින්ද මොරගොඩ මහතා තමන්ගේ වැඩසටහන් සමගත් අලුත් දේ කළා. අලුත් ආකෘති නිසා ලෝකය මේ වැඩසටහන් බැලුවා. බලන ආකෘතිය වෙනස් වන විට අපි ඒහා එකතු වුණා. උරුමයක උල්පත් පිටපත් වශයෙන් මුද්‍රණය කරන්නේ මුල් කාලේ. එහෙත් පහු කාලේ මිලින්ද මොරගොඩ මහතාගේ වැඩසටහන් වෙබ් අවකාශයට එකතු වෙනවා. ඔහුගේ www.milinda.org වෙබ් අඩවිය වෙනම කලාපයක වැඩසටහන් පෙළහැදුනා. Facebook එකට තොරතුරු ගියා. Twitter මගින් පණිවිඩ නිකුත් කළා. සිරස වෙබ් TV එකේ වැඩසටහන් පළ කරන විට මිලින්ද මොරගොඩ මහතා ඒව අරගෙන තමන්ගේ Facebook එකෙන් ලෝකය ඉදිරියට ගිහින් රූපවාහිනී තාක්ෂණය සමාජ සංනිවේදනයේ අලුත් පැති සමග යා කළා. මේ ගමන සැහැල්ලුවක් දැනෙන ඒ වගේම අලුත් වෙන එකක් බව අපට දැනෙන්නේ අන්න ඒ නිසයි. වෙනදාටත් වඩා දැනුම එක්ක වෙනස් ආකාරයේ කතාබහක් සිරස එක්ක ගෙන ගියෙත් ඒ හින්දායි. මිලින්ද මොරගොඩ මහතාණනි, ඔබට තව තවත් ශ්‍රී ලාංකේය සමාජයේ ආර්ථික සමාජීය නව ප්‍රවණතාවන් ගැන දැනුවත් කිරීමට ශක්තිය ධෛර්ය ලැබේවායි සිරස TV අපි එක සිතින් ප්‍රාර්ථනා කරන්නෙමු.